අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ likely කියන වචනේ මොන අවස්ථාවලද භාවිත වෙන්නේ? ඒක තේරුම මොනවාද? සහ වාක්‍යවල මේ වචන කොහොමද භාවිතලා තියෙන කියන කාරණේ සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේ ප්‍රශ්නෙත් මගේ channel එකේ කෙනෙක් comment එකක දාලා තිබුණා මෙන්න මේ වචනේ සම්බන්ධයෙන් පොඩි පාඩමක් කරන්න කියලා. ඒ අනුව තමයි මේ පාඩම කරන්න හිතුවේ. right. likely කියන වචනේ අය බලමු මේක උදාහරණ කීපයක් අරගෙනම මේ likely කියන වචනේ කොහොමද භාවිත වෙන්නේ කියලා බලමු. He is likely to be promoted. The he is likely to be promoted කියන්නේ මොකද්ද? The he is to be promoted කියලා කිව්වොත් එම ඔහුට උසස් වීමක් ලැබෙන්න යන්නේ. He is to be promoted. Promoted කියලා කියන්නේ උසස් වීමක් ලැබෙන්න යනවා. He is likely to be promoted කියලා කිව්වොත් එම ඔහුට උසස් වීමක් ලැබෙන්න යනවා. ඒ වෙන්න තියෙන සම්භාවිතාවය හුඟක් වැඩි කියන එක තමයි මේ likely කියන එකෙන් අදහස් වෙන්නේ. හරි ඕනෑම වාක්‍යයක ඔය likely කියන වචනේ භාවිත කරලා තිබුණොත් එම එය සිදු වෙන්න තියෙන සම්භාවිතාවය හුඟක් වැඩි. එය සඳහන් කරන දේ වාක්‍ය සඳහන් කරන දේ සිදු වෙන්න තියෙන සම්භාවිතාවය හුඟක් වැඩි කියන එක තමයි මෙන්න මේ likely කියන වචනෙන් අදහස් කරන්නේ. අය බලමු තවත් උදාහරණයක්. I will be very likely to be home all day. All day කියලා කියන සම්පූර්ණ දවස පුරාවටම. ඒතර I will be very likely to be home. මම සම්පූර්ණ දවස පුරාම බොහෝ දුරට ගෙදර ඉඳීවි. ඒතර very likely කියලා කියන්නේ එය සිදු වෙන්න තියෙන සම්භාවිතාවය හුඟක් වැඩි. ඒතර මම බොහෝ දුරට මුළු දවස පුරාටම ගෙදරට වෙලා ඉඳීවි. right? ඒතර likely කියන එකෙන් මෙතනත් අදහස් වෙලා තියෙන්නේ එය බොහෝ දුරට සිදු වේවි කියන එක තමයි අදහස වෙලා තියෙන්නේ. අය බලමු තවත් උදාහරණ කීපයක්. දැන් මෙන්න මේ වාක්‍ය දිහා බලමු. Train fares are likely to remain unchanged. දුම්රිය ගාස්තු fares කියලා කියන්නේ දුම්රිය ගාස්තු are likely to remain unchanged. Unchanged කියන්නේ වෙනස් නොවි තිබේවි. ඒතකොට දුම්රිය ගාස්තු වෙනස් නොවි තිබීමට බොහෝ දුරට ඉඩ තියෙනවා. එතන likely කියන එකෙන් උතන අදහස් කරන්නේ දුම්රිය ගාස්තු වෙනස් නොවි තිබීමට බොහෝ දුරට ඉඩ තියෙනවා කියන එක තමයි එතනින් අදහස් වෙන්නේ. ඒතර likely කියන වචනේ මෙතන භාවිත කරලා තියෙන්නේ. එතන ඒ සිදුවීමේ සම්භාවිතාවය බොහෝ දුරට තියෙනවා කියන එක තමයි අදහස. අපි බලමු තවත් උදාහරණයක්. Which method is likely to produce the best results or the result? Which method මොන ක්‍රමයද is likely to produce the best result? හොඳම ප්‍රතිඵලය ලබා දෙන්නේ produce කියලා කියන්නේ මෙතන ලබා දෙනවා කියන එක. හොඳම ප්‍රතිඵලය මොන ක්‍රමය හරහා ලබා දේවිද? බොහෝ දුරට ලබා දේවිද? right? හොඳම ප්‍රතිඵලය මොන ක්‍රමය හරහා බොහෝ දුරට ලබා දේවිද? likely කියලා මෙතනත් අදහස් ගන්නේ බොහෝ දුරට කියන අදහස. ඒ කියන්නේ ඒක වෙන්න තියෙන සම්භාවිතාවය කොයිතරම් දුරට තිබෙනවද කියන එක තමයි ඒකේ අදහස වෙන්නේ. ඒතර එහෙනම් likely කියන වචනේ තේරුම මතක තියාගන්න යමක් සිදු වෙන්න තියෙන සම්භාවිතාවය බොහෝ දුරට තිබෙනවා කියන එක තමයි ඒකෙන් අදහස වෙන්නේ. ආයි බලමු මේකේ තවත් කොටසක්. මෙන්න මේ unlikely කියන වචනේ. මෙන්න මේ unlikely කියන වචනේ. මේක මොකද්ද? ඒ කියන්නේ likely කියන එකේ opposite එක විරුද්ධ පැත්ත. unlikely. ඒ කියන්නේ යමක් සිදුවීමට තියෙන ඉඩ ප්‍රස්තාව බොහෝ දුරට අඩුයි කියන එක තමයි මෙන්න මේ unlikely කියන එකේ තේරුම වෙන්නේ. අය බලමු මේ කොහොමද වාක්‍යවල භාවිතලා තියෙන්නේ කියලා. It's highly unlikely to rain today. අද වහින්න තියෙන සම්භාවිතය හුඟක් දුරට අඩුයි. highly unlikely. අපි සාමාන්‍යයෙන් unlikely කියලා කිව්වොත් වෙන්න තියෙන සම්භාවිතය අඩුයි. හැබැයි හුඟක් අඩුයි නම් මතක තියාගන්න highly unlikely කියලා තමයි අපි කියන්නේ. It's highly unlikely to rain today. අද වහින්න තියෙන සම්භාවිතාවය හුඟක් අඩුයි. ඒතර ඔය unlikely කියන වචනේත් එක්ක ඔය highly කියන වචනේ තමයි අපි හුඟක් ඒක තව meaning එක තව වැඩි කරන්න ඕන නම් අපි භාවිතා කරන්නේ මෙන්න මේ highly කියන වචනේ. අපි ඔකට කියනවා ඉංග්‍රීසි වලින් collocations කියලා. collocations කියලා කියන්නේ එකට යන වචන. ඒතර unlikely කියලා කියද්දි highly unlikely කියලා කියනවා. likely කියලා කියද්දි highly unlikely කියලා කියනවා. highly likely කියලා කියනවා. එතන මේ highly කියන වචනේ මතක තියාගන්න. අපි බලමු මේකේ තවත් උදාහරණයක්. That bright student is unlikely to fail the exam. bright student කියලා කියන්නේ හොඳ බුද්ධිමත් ළමෙක්. හරිද? හොඳට ඉගෙන ගන්න ළමෙක්. ඒකට තමයි අපි bright student කියලා කියන්නේ. That bright student is unlikely to fail the exam. විභාගයෙන් අසමත් වීමට තියෙන ඉඩකඩ බොහෝ දුරට අඩුයි. That bright student. එයා හොඳට ඉගෙන ගන්න ළමයෙක් නේ bright student කියලා අපි කියන්නේ. හොඳට ඉගෙන ගන්න ළමයෙකුට. ඒතකොට එයා විභාගය අසමත් වෙන්න තියෙන සම්භාවිතය හුඟක් අඩුයි. අපි බලමු තවත් උදාහරණ කීපයක්.
හරි. මෙන්න මේ වාක්‍ය දිහා බලමු. It's most unlikely that she will arrive before 7. හරි. අය 7ට කලින් මෙහි පැමිණේවි කියලා කියන එක බොහෝ දුරට සිදු නොවන දෙයක්. එතන high most unlikely. අපිට most කියන වචනේ භාවිත කරන්නත් පුළුවන් මේ unlikely කියන වචනේත් එක්ක. It's most unlikely that she will arrive before 7. 7ට කලින් අය මෙහි පැමිණේවි කියන එක බොහෝ දුරට සිදු නොවන දෙයක්. Most unlikely. අය බලමු තවත් උදාහරණයක්. That project seemed unlikely to succeed. අර ව්‍යාපෘතිය පෙනෙන්නට තිබුණේ seemed කියලා කියන්නේ අපිට පෙනෙන්නට තිබුණේ unlikely to succeed. සාර්ථක වන බවක් බොහෝ දුරට අපිට පෙනෙන්න තිබුණේ නැහැ. That the project seemed unlikely to succeed. එම ව්‍යාපෘතිය සාර්ථක වෙයි කියලා කියන්න අපිට පෙනෙන්න තිබුණේ ඒ බොහෝ දුරට ඒක සාර්ථක නොවේවි කියලා තමයි අපිට පෙනෙන්න තිබුණේ. ඒතර unlikely කියලා කිව්වොත් යමක් සිදුවීමට තියෙන සම්භාවිතාවය හුඟක් අඩුයි කියන එක තමයි ඒකේ තේරුම. likely කියලා කිව්වොත් යමක් සිදුවීමට තියෙන සම්භාවිතාවය හුඟක් වැඩි කියන එක තමයි ඒකේ තේරුම. එහෙනම් මම හිතනවා මේ පාඩම තුලින් ඔය කට්ටියට මේ likely සහ unlikely කියන වචන දෙක කොහොමද භාවිතා කරන්න නිසා ඒවල තියෙන තේරුම මොකක්ද කියලා හරියට පැහැදිලි වෙන්නේ නැති කියලා. එහෙනම් මෙවැනිම තාත් පාඩමකින් ඔබ හමුවනතුරු මම මේ සමගන්නවා. Bye for now.